हेलो गुड मॉर्निंग अभी अद पुष्टिकाहत्य देवनी कोर्स पटांगण्यान्नि अभी पुष्टिकाहत्य पालिनी कोर्स केरुवा ये पुष्टिकाहत्य पालिनी कोर्सिंग पुष्टिकाहत्य क्रिया करने हेटी पुष्टिकाहत्य सदा साधारण प्रकाशनीय एक यू टी समान एफ विधि में एल इवन एत्ता ओगलंट मेक एफ समान टी एल कीला मतक तियागन्नत लेसी मे देक ओगलंट केरुवा एतोट पुष्टिकाहत्य निसा एति वेन संसिद्धीन पुष्टिकार्थी क्रिया कराने को हम मे पुष्टिकार्थी के ने दायिशिक या क्या भाई बल्याक्ते में पुष्टिकार्थी बल्याक कराने या गैवन मातुपीठ दिगे मैडी कराने क्यों हुआ पुष्टिकार्थी अमदिस से मजबूर पुष्टियाक मातुपीठ पावती ना क्यों हुआ है भाई पुष्टिकार्थी लापुन कराने में निदारे दिगे वितराई क्यों हुआ ये निशा पुष्टिकार्थी समीकरणे में मे समीकरणे विधि के अनावा के लिए सांसंसिद्धीन पहले के आप याद है पुष्टिकार्थी संबंधित देवन कोड से एक हुए स्पर्श कोणे सह केशिक आरोहण अवरोहण ගැන පැහැදිලි කරන්න අයියා ඊට අමතරව දෙයක් කියන්න තියෙනවා අප পেපර් ක්ලාස් එකේ ඊළඟ পেපර් ඩිස්කෂන් එක කරන්න ඉස්සෙල්ලා මේ තාම රෙජිස්ටර් වෙච්ච නැති අය ඉන්නවා නම් රෙජිස්ටර් වෙන්න අවශ්‍යයි ඉන්නවා නම් পেපර් එක ලබා ගන්න අවශ්‍යයි ඉන්නවා නම් බදාදා උදේ මේ coming Wednesday බදාදා උදේ 12 වෙනි ඉස්සෙල්ලා ඕගොල්ලන්ගේ ඊමේල් ඔක්කොම इवलाकोट अंगारवाद पेपर के दानवा सारी अंगारवाद उदय अंगारवाद उदय दुला अंगारवाद दुलाल इमेल अड्रस अंगारवाद पेपर के दान तोट लंका नोमला अंगारवाद पेपर के कर बदादे डिस्कशन करना विनदे हम प्रश्न डिस्कशन करना ये प्रश्न हर वेदगत्ते हर वेदगत्ते पेपर स्टिकर गण लंका में लमाइंट मेक फ्री कर रजिस्ट्रेशन फीस मुकुत नगोलना पुल वहाँ पेपर के ईमेल लिखा रहा गिनने गए और गूगल क्लास रूम में डाउनलोड कर गए ना पेपर एक खरला है मैं डिस्कशन का कम उधर बाला राइट अभी देवनी कोड से हम मेक देवनी कोड से दी इस सल्ला में पुष्टि का आपत्ति स्पर्श कोण की यानी मुकद्दे की निकाय पहले कराने आने यानी हम मात्र का स्पर्श कोण है दें मम इतन में तीन ने तो पुष्टिया इतन विद्युवक कर बेस्क्या करेंगे मेघर दाना जल बिंदुवक में तीन इतना वाटर ड्रॉपलेट में तीन ने मर्करी ड्रॉपलेट මේ රසදිය මේ මර්කරි රසදිය මේ ජලය එතකොට ජලය බිඳුවකුයි රසදිය බිඳුවකුයි දාපුවාම වෙන දේ බලන්න දැන් මේ තියෙන ජලාංක අන්තරාංක ආකර්ෂණ බලවල තියෙන ආසක්ති බලය මෙහාට අදිනවා මේ ඩෙස්ක් එකව ග්ලාස් එක ආසක්ති බලය මෙහාට අදිනවා මේක අදිනවා සංසක්ති බලය මේ ජලාණුව ජලාණුව අදිනවා සංසක්ති බලේ මේ ඩෙස්ක් එක අදිනවා ආසක්ති බලේ හැබැයි ඕගොල්ලෝ දන්නවා ජලය ගැන සැලකනකොට ආසක්ති බලේ වැඩි ඒ නිසා මේක තවදුරටත් මේ විදිහට නෑ මේක පැතිරලා යනවා එයි හැම අණුවක් මෙහාට ඇදෙනවා මේකට වඩා මේක වැඩි ඒක නිසා මේ විදිහට පැතිරලා යනවා හැබැයි මේවා සංසක්ති බලේ වැඩි නිසා රසදිය වගේ ඒවා මේවා තවදුරටත් පැතිරෙන්නේ නෑ මේවා ගෝලාකාරයි දැන් කේල් කොලයක් උඩ වතුර බිඳුවක් ගෝලාකාර වෙන්න හේතුවත් කේල් කොලේ මතුපිට පෘෂ්ඨය එක්ක සලකනකොට වතුරත් එක්ක සලකනම සංසක්ති බලය වැඩි. නිදුම් කොලේ උඩ ජල බිඳුව ගෝලාකාර වෙන්න හේතුවත් ඒක. දැන් මම හිතන්න දැන් වතුර බිඳුවක් මේ ඩෙස්ක් එකකට දානවා. ඒ දැම්මම වතුර බිඳුවේ මාජින් එක කෙරවලේ ලයින් එක. දැන් අපි උඩින් බැලුවොත් මෙන්න මේ වගේ නිශ්චිත වැඩයක් නෑ වතුර බිඳුවක් දැම්මම මෙන්න මේ කෙරවලේ ලයින් එක තමයි ඩෙස්ක් එකත් එක්ක අවසාන වශයෙන් ස්පර්ශ වී කියන යන්නේ මම කිව්වා පුෂ්ටිකාත්‍ය තියෙන්නේ ද්‍රවයේ වායු වලත් එක්ක ගැටෙන තැන් වල කියලා එහෙම ගැටෙන තැන් වල ඩෙස්ක් එක සම්බන්ධ වෙන්නේ මෙන්න මේ කෙරවලේ මාජින් ඇත්තට මේ තියෙන අපු උඩින් බලපුවා වෙන දේ කෙරවලේ මාජින් එක එතකොට දැන් මේ බලන්න එතකොට දැන් මේ තියෙන ද්‍රවය මේ ද්‍රවයට මේ තියෙන ස්පර්ශ ලක්ෂ්‍යය මේ ස්පර්ශ ලක්ෂ්‍යය දිනවා මේ විදිහට ස්පර්ශ කරනවා
स्पर्श राक्षे थी मेरी राज ना स्पर्श के इतकोटे मिन्न में स्पर्श के मेवड़ के ना स्पर्श राक्षे स्पर्श राक्षे स्पर्श राक्षे दी द्वेटा दिन स्पर्श के आए बाजन वित्तियाँ अतर मिन्न में जवे तुलिम मानी ना कोणी अट किए ना वास स्पर्श कोणी देन स्पर्श के आए बाजन वित्तियाँ अतर कोणे में पैत्ती मानी ना पुलवान है भाई ये जवे तुलिम नहीं स्पर्श के आए में वाले के ने स्पर्श लक्ष्य में स्पर्श लक्ष्य स्पर्श लक्ष्य स्पर्श लक्ष्य दी द्वेटा दिन स्पर्श के बाजन वित्तियाँ अतर जवे तुलिम मानी ना कोणे अट किए ना स्पर्श कोण इना मिन्न स्पर्श लक्ष्य में स्पर्श लक्ष्य स्पर्श लक्ष्य दी जो पुष्टेटा दिन स्पर्श किया बाजन वित्तियाँ तत्र जवे तुलिम मानी ना कोणे अट किए ना स्पर्श कोणे ये तो ना जले वागे ये वाई में स्पर्श कोणे सुलु कोणे आ रस दिए वाले स्पर्श कोणे महा कोणे तो लिया कर लिया ना नीलंग डे स्पर्श कोणे स्पर्श कोणे स्पर्श कोणे क्या ने स्पर्श लक्ष्य कदी जो पुष्टेट आदि में स्पर्श क्या स्पर्श लक्ष्य दी जो पुष्टेट आदि में स्पर्श क्या बाजन वित्तियत अतर बाजन वित्तियत अतर जवे तुलिन मानिन कौन है जवे तुलिन के ने कहा वेदगत जवे तुलिन मानिन कौन है स्पर्श कौन है नाम भी जलेवनि द्रवल स्पर्श कोण सुलु कोण वे जलेवनि द्रवल स्पर्श कोण सुलु कोण वे ओके वेदगत देयक तीनो जले स्पर्श कोणे सुलु कोणयक उनात वाचने हडे वेनसम स्पर्श कोणे वेनस वेनवा हरिम वेदगत देयन्न स्पर्श कोणे यानी स्पर्श कोणे बाजने हेडे मत रदापो स्पर्श कोणे बाजने हेडे मत रदापो स्पर्श कोणे बाजने हेडे मत रदापो ඊළඟ වැදගත් දේ තමයි දැන් අපි ඔය වීදුරුවක් හොඳින් පිරිසිදු කෙරුවොත් ඒක පරීක්ෂණ නලයක් වෙන්න පුළුවන් ටෙස්ට් ටියුබ් එකක් එහෙම නැත්නම් කැපිලරි ටියුබ් එකක් සීන් නලයක් වෙන්න පුළුවන් ඔය ඕන එකක් හොඳින් පිරිසිදු කෙරුවොත් स्पर्श कोणे शून्य विलाय एक ने बाजने यार ऐतलेती है ने जब माव के अर्ध गोलाकार हैडे आप आरक्षण है नाले यारे माव के यारे समान है ना एक मैं पहले दिल कराना इससे ललिया ना विद्रुवक होनी पीड़ित दुकरना आकार है विद्रुवक होनी पीड़ित दुकरना वो केमिस्ट्री के लती है ना इससे लम हो देना सोडियम हाइड्रोक्साइड बन बस टेकिंग हो देना इट पास एसिड टेकिंग है क्या नहीं हाइड्रोक्लोरिक कपलिंग हो देना इट पास से हो देना डिस्टिल वाटर आसुत जले हो देना बियला गन मितन टे इन्हें काम होते तो पहले दिन भर याद ना तो न मेक का में हम तरह ने मेस्टेड साथ रिंग तमाई और न मेला तो विद्रोह खोने पिलिस्त करा सोडियम हाइड्रोक्साइड हाइड्रोक्लोरिक कपलिंग H2O आसुत जले बियला गन मतलब तेरे ने इन्हें काम लिया ना මේ තමයි වීදුරුවක් හොඳින් පිරිසිදු කරන ආකාරය. දැන් ඕගොල්ලන්ට දුන්නොත් මෙටල් එකක් ලෝහයක් හොඳින් පිරිසිදු කරගන්න කියලා ලෝහයක් හොඳින් පිරිසිදු කරන්න නම් ඉතාලියෝ ශක්තියකට රත් කරන්න ඕන. අවශ්‍ය නම් එකක් නෝට් කරගන්න ලෝහයක් හොඳින් පිරිසිදු කිරීමට ඉතාලියෝ ශක්තියකට රත් කළ යුතුයි. හරි. අපි බලමු මේ K
කේශික ආරෝහණය කේශික අවරෝහණය එන්නේ කොහොමද කියලා මේ බලන්න. දැන් මම මේ තියන්නේ හිතන්න කේශික නලයක්. කේශික නල කියන්නේ සීන් නල කියන එක. මාත් එක්ක මැද ගන්න ඕගොල්ලෝ. එතකොට මේ තියන්නේ ඒ කේශික නලයමයි මේ දාලා තියෙන රස දිය වලට මේ දාලා තියෙන ජලය. දැන් ජලයට දැම්මම දන්නවා අර කෙරවලේ මාජින් එක මෙහෙම ඉස්සෙනවා. එහෙම ඉස්සෙන හේතුව තමයි මේ ජලයේ තියෙන පුෂ්පාති ක්‍රියාකාරී උඩට මේ. මේ ඉස්සෙන හේතුව තමයි ජෝ පුෂ්පාති පුෂ්පාති තියෙන උඩට හොම්. මේ කොට පුෂ්පාති කියවටෙදී. හැබැයි එහෙම පුෂ්පාතියක් ආපුවම ඇතුලේ තියෙන ජෝ කඳුර උඩට බලයක් එනවා. පුෂ්පාති කියන බලයක් නෙමෙයි දිගින් වැඩි වුණාම බලයක් එනවා. මේ පුෂ්ඨිකාත්‍ය වටේ දිගේ ක්‍රියා කරලා පුෂ්ඨිකාත්‍ය දිගෙන් වැඩි කරපු ගමන් බලය එනවා. ඒ බලය එනවා උඩට තිරස්සිරස් සම්මචකේ. ඒයි කොමන උඩට සම්මචකයක් එනවා. තිරස් සම්මචක කැපෙයි මේ දෙකේ. එතකොට සිරස් බලයක් උඩට එන නිසා ඇතුලේ තියෙන ද්‍රව කඳ උඩට ඇදලා යනවා. අන්න ඒකට අපි කියනවා කේශික ආරෝහණය කියලා. කැපිටල් ට්‍රයිස්. ඒ කියන්නේ අභ්‍යන්තර ද්‍රව මට්ටම බාහිර ද්‍රව මට්ටමට වඩා ඉහළට යනවා. ඒකට කියනවා කේශික ආරෝහණය. මෙන්න මේ උසට කියනවා කේශික ආරෝහණය කියලා. එහෙම නැත්නම් ආරෝහණ උස කියලා. හැබැයි හොඳට මතක තියාගන්න කේශික ආරෝහණේ ස්මනින්දි දෝපුෂ්ඨිනම් මාෝකේ අඩියට. දැන් හොඳින් පිරිසිදු කෙරුවොත් මෙන්න මේ ස්පර්ශ කෝණය ශුන්‍යයලා යනවා. එතකොට මෙන්න මේ මාෝකේ අර්ධ ගෝලාකාර හැඩයක් ගන්නවා මේ මාවකේ. එතකොට මේකේ පුෂ්පිකාතිය ලකුණු කිව්ව ද්‍රවයේ දිගේ ඉරණ තියෙනවා මේ විදිහට. කොහොම අන්නේ පුෂ්පිකාතියෙන් තමයි මේක ඇතුලේ තියෙන මෙන්න මේ ද්‍රවකන්නේ බල බැලන්ස් වෙන්නේ. වෙන කවුරුත් නැහැ. දැන් මේ පුෂ්පිකාතියෙන් ලකුණු කරලා තියෙන්නේ මේ නලයට පිටින්. එතකොට මේ පිටින් තියෙන ඒවා ඇතුලේ තියෙන ද්‍රවකන්නේ බල බැලන්ස් කරන්නේ නැහැ. ඒක නිසා මේ ද්‍රවකන්නේ බලය ජී බැලන්ස් කරන්නේ මෙන්න මේ උඩ තියෙන ටී වල. හැබැයි ටී කියන බලයක් මේක දිගින් වැඩි කරන්න ඕනේ. මේක නලයේ ආරේ කැපිටල් ආර් කියලා දුන්නොත් ටී වැඩි කරන්න ඕනේ 25 ආර්. ඒකෙන් තමයි මේ පැත්තට එම් ජී බැලන්ස් වෙන. ඒතර එම් ජී සමාන වෙනවා ටී වලට 25 ආර් ටී. මට කියලා දෙන්න අවශ්‍ය මෙන්න මෙතන ස්පර්ශ කෝණයේ සුළු කෝණයක්වත් පහ කෝණයක්වත් මුකුත් මේ හොඳින් පිරිසිදු කෙරුවොත් ස්පර්ශ කෝණය ශුන්‍ය වෙලා යනවා. එතකොට මේ නලය ඇතුලේ තියෙන ද්‍රවය අර්ධ ගෝලාකාර හැඩයක් ගන්නවා. එතකොට නලයේ ආරයයි මාවකයේ ආරය සමානයි. මාවකයේ ආරය කියන්නේ මාවකයක් අඳිනවා කියන්නේ ද්‍රව මාවකයේ කියන්නේ මේකට මෙහෙම ඇඳෙන එකට. මාවකයේ ආරය කියන්නේ මේක සම්පූර්ණයෙන් සම්පූර්ණ කරගත්තාම ගෝලයකින් මෙන්න මෙතන ඉඳලා මෙතනට තියෙන ආරයට කියනවා මාවකයේ ආරය. නලයේ ආරය කියන්නේ මෙතෙන්ද මෙතනට තියෙන. හැබැයි හොඳින් පිරිසිදු කෙරුවොත් මේක අර්ධ ගෝලාකාර හැඩයක් ගන්නකොට නලය ආරයයි මාවකයේ ආරයයි සමාන වෙනවා. එතකොට දැන් මම ඊළඟට අඳින්න යන්නේ කේශික අවරෝහණයක් ගැන. දැන් ඕගොල්ලෝ දන්නවා රසදියේ ආසක්ති බලය වැඩි. සංසක්ති බලය වැඩි. රසදිය පැතිරෙන්නේ නැහැ, රසදිය කැටි වෙනවා. දැන් අපි මෙහෙම ඇන්දොත් බලන්න ස්පර්ශ කෝණය සුළු කෝණයක් කියලා. අපි ඉස්සල්ලත් ඇන්දා. එතකොට ස්පර්ශ කෝණය සුළු කෝණයක් කියන්නේ මෙයයි. ජලයේ සුළු කෝණය. හැබැයි මෙහෙමද සුළු කෝණයක්. එහෙනම් මේක තියෙන්න ඕනේ ඔහොම නෙමෙයි. මේක තියෙන්න ඕනේ විදිය දැන් තේරෙනවා. එහෙනම් තියෙන්න ඕනේ මේ පැත්ත. දැන් හරි. දැන් ස්පර්ශ ලක්ෂ්‍යදී මේකට ස්පර්ශකයක් අඳින ස්පර්ශකෙන්නේ මෙහෙම. ස්පර්ශකෙන්නේ මෙහෙම. මේක මහා කෝණයක් වෙනවා. රසදිය වලට ස්පර්ශ කෝණය මහා කෝණයක් කියලා කිව්වා. එහෙනම් බලන්න මම මේක ඇඳහම මේකේ අභ්‍යන්තරයේ ජෝ මට්ටම බාහිර ජෝ මට්ටමට වඩා පහළ වෙනවා. ඇයි? දැන් මේක පහළට නෙමෙයි මේ ඊතලේ මේ පැත්තට නෙමෙයි මේක දිගේ පහළට එන්නේ. මේ පිටත මේ අපි සලකපු කේශික නලයෙන් පිටත එකට තමයි මම මේ ලකුණු කරලා තියෙන්නේ. ඇතුළටත් ඔය වගේ ඇවිල්ලා ඇතුළේ ජෝ කරන පල්ලෙහාට අදගෙන යනවා. අන්න ඒක තමයි කේශික ආරෝහණය කියන්නේ. කේශික ආරෝහණය කියන්නේ එතන ඉක්මනින් මෙතන මාව කැල්ලිට හැමදෙස්සම
ත්‍රිකේශික ආරෝහණය කියන්නේ මේ ඉෂ්ට. ත්‍රිකේශික ආරෝහණයක් කියන්නේ අභ්‍යන්තර දෝ මට්ටම බාහිර මට්ටමට වඩා පහළට යනවා. කේශික ආරෝහණය කියන්නේ අභ්‍යන්තර දෝ මට්ටම බාහිර දෝ මට්ටමට වඩා ඉහළට යනවා. මේ ඔක්කොම කේශාකර්ෂණයට යටත් වෙනවා. මේ ඔක්කොම ඇති වෙන්නේ අන්තරමුඛ ආකර්ෂණ වල වලින් පුෂ්ටිකාත්. ඒතර මෙතන මම මෙන්න මෙතන ලකුණු කෙරුවොත් එහෙම ඔය පුෂ්ටිකාත්ය කියන්නේ මේ විදිහට. මේ මම කිව්වේ හැමතිස්සම මේ වක්‍රයේ දිගේ ඔකේ තියෙන කියන මේ විදිහ. මේවයි පුෂ්ටිකාත්ය. මේවෙන් තමයි මේ ඇදලා ගන්න. එතකොට මේකේ මහා කෝණයක් කියලා තේරෙනවා. ස්පර්ශ කෝණය මෙහි ලකුණේ තියෙන මහා කෝණයක්. එතකොට වැදගත් දේ මෙන්න මේකයි. අපිට ස්පර්ශ කෝණය සුළු කෝණයක් වුණත් තියෙන්නේ කේශික ආරෝහණය. ස්පර්ශ කෝණය මහා කෝණයක් වුණත් තියෙන්නේ කේශික ආරෝහණයක්. ස්පර්ශ කෝණය හරියටම අංශකම්මක් වුණත් එතකොට තියෙන්නේ කේශික ආරෝහණයකුත් නැහැ අවරෝහණයකුත් නැහැ. ද්‍රව මට්ටම මෙහෙම එක දිගට තියෙනවා. එතකොට මාවක එන්නේ නැහැ. තිරස්ස ද්‍රව මට්ටම තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතන ස්පර්ශ කෝණයක් තිබ්බොත් මේ මාවකේ හැඩවෙනවනේ. එතකොට ඒක දිගෙන්ලා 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 තිරස්ස නම් මේ විදියට එනවා. ද්‍රවයේ දිගේ පුෂ්ටිකාර්ථය. එතකොට මේ කේශික ආරෝහණය මේ කේශික අවරෝහණය මේක ආරෝහණයක් හෝ අවරෝහණයක් නැහැ. මේ ටික සමාන අංශ කල්මුණාම වෙන දේ. ඊට වැදගත් දේ තමයි හොඳින් පිරිසිදු කරනකොට මාවක නලය ඇරේ මාවක ඇරේ සමාන වෙනවා. මාවකේ පැහැදිලිවම අර්ධගෝලාකාර හැඩයක් ගන්නවා. කියන්නේ ඊළඟට හොඳින් පිරිසිදු කර ඇති විට හොඳින් පිරිසිදු කර ඇති විට මාවකේ අර්ධගෝලාකාර හැඩයක් ගනී. මාවකේ අර්ධගෝලාකාර හැඩයක් ගනී. එවිට නලය ඇරේ සහ මාවකේ ඇරේ සමාන වේ. එවිට නලය ඇරේ සහ මාවකේ ඇරේ සමාන වේ. හරි, අපි එතකොට ඊළඟට යන්නේ ස්පර්ශ කෝණේ එක එක විදිය ප්‍රශ්න අහන්න පුළුවන්. මම කිව්වා දැන් ජලයේ ස්පර්ශ කෝණේ සුළු කෝණයක් වුණාට ජලයේටම ස්පර්ශ කෝණ මහ කෝණේ නවස්ථා තියෙනවා. ඒක රඳා පවතින්නේ භාජනයේ හැඩයන්. එක්සැම්පල් එකක් මේ බලන්න. මේක අලුත් ප්‍රශ්නයක් නෙමෙයි, ඒ ලෙවල් එක්සැම් එකට දුන්නු ප්‍රශ්නයක්. දැන් මෙහෙම පැන්සලක් දාලා තියෙනවා. මේ තියෙන පැන්සල එක පැත්තකින් ඒගොල්ලෝ ද්‍රව පුෂ්ටි ඇඳලා දුන්නා. ඒ අවුරුද්දේ මෙන්න මෙහෙම කිව්වා. මේ කෝණයට ඊට කියලා දීලා, මේ ඔක්කොම ද්‍රවය කියලා දීලා, මේ පැන්සලක් කියලා දීලා, මේ ඇඳේ මේ පැත්තේ ඇඳලා තිබ්බේ මෙහෙමයි. ඇහුවා මේක ස්පර්ශ කෝණය මොකද්ද කියලා. දැන් මේක ස්පර්ශ කෝණය හොයන්න ගියාම ඕගොල්ලෝ මාවකේ ස්පර්ශකයක් ඇඳලා හොයන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ මේක. හැබැයි මේ පැත්තේ මොවන්න දත්ත දීලා හැබැයි මේ පැත්තේ වන්න දත්තය තියලා තියෙනවා ටිකක්. එහෙනම් ද්‍රවපුෂ්ටි තියෙන ස්පර්ශකයක් මෙන්න ද ස්පර්ශකයක් භාජන භිත්තිය අතර ද්‍රවය තුලින් මන්නු කෝල. ද්‍රවපුෂ්ටිය භාජන භිත්තිය අතර ද්‍රවය තුලින් මනින කෝණයෙන් තමයි ස්පර්ශ කෝණය කියන්නේ. එහෙනම් හොඳට පැහැදිලි මේක ස්පර්ශ කෝණයේ අංශ 180 වලින් කියන. හැබැයි ඉතින් මම මේකේ මේ හොඳට පැහැදිලි වෙන්න ඕනේ මේකේ මේ 180 වලින් තියෙන අංශ කෝණය. 180 වරින තියෙන. අපි තව උදාහරණයකට යමු. එක අවුද්දක දීලා තිබ්බා මෙන්න මෙහෙම. ඕගොල්ලෝ දැකලා තියෙනවා දැන් තේ කෝප්පයක් PVC එකට තියලා මේ විදිහට සමහර වෙලාවට මේ PVC උස්සන්නේ තේ කෝප්පය ලිෆ්ට් උඩට උස්සන්න ගියාම PVC තේ කෝප්පයත් එක්ක ඇලිලා එනවා. ඒකට හේතුව තමයි අර තේ බිංදු සමහර වෙලාවට වතුර බිංදු වලින් මේකට වැටලා තියෙන්න පුළුවන්.
එතකොට මේ කෝපයයි පීල්සිය අතර වතුර බින්දු අතර ආසක්ති බලයෙන් මේ කෝපය වීදුරුව අල්ලන් ඉන්නේ. එහෙම අල්ලන් ඉන්නකොට කෝපය උස්සද්දී අර පීල්සියත් මේකත් එක්ක ඇදිලා යන්නේ පොසිබිලිටි එකක එහෙම ප්‍රවණතාවයක් තියෙනවා. දැන් ඒ ගානම ඒ ලෙවල් එක්සෑම් එකේ මෙන්න මෙහෙම කියලා තියෙනවා. මේ තියෙන්නේ ඔය කියන තේකෝප්පේ අඩිය. මේ කියන්නේ මේ තියෙන්නේ ඔය පීරිසියේ පුෂ්ඨිය, මේ පීරිසි පුෂ්ඨිය මේක. මේ තේකෝප්පේ අඩිය. මේ දෙක අතර ද්‍රව්‍ය වෙලා තියෙන තර මාවක නැති වෙන්නේ පුෂ්ඨිකාන්තති. ඒගොල්ල එක හැඩයක් ඇඳලා දීලා තිබ්බා. ආහාර තිබ්බා මේ තේකෝප්පේ අඩිය මත පුෂ්ඨිකාන්තටි කියලා දීලා තිබ්බා පුෂ්ඨිකාන්තටි කියලා. මේක හොඳට තේරෙන ස්පර්ශ කෝණය මහා කෝණයද සුළු කෝණයද මෙන්න දවභාජනයට අදින මේ දව පුෂ්ඨයට අදින ස්පර්ශක ඒක තමයි මේ ඇඳලා තියෙන්නේ මෙන්න දවභාජනය එතන භාජන භිත්තියක් දව පුෂ්ඨයට අදින ස්පර්ශකයක් ජවය තුනින්මන කෝණය දීන එතන ඒ පැත්ත විතරක් නෙමෙයි මේ පැත්තෙත් ඔහොම තියෙනවා ටී ටීටා හැබැයි මේක මේ භාජනයේ වටේටම තියෙනවා ඒගොල්ල දින තිබ්බා මේ භාජනය ආරේ ආරත් එතකොට බලන්න ටී කියන්නේ දෛශිකයක් කියලා පැහැදිලිව කිව්වා හැබැයි ටී කියන්නේ දෛශිකයක් තමයි හැබැයි ටී ඇවිල්ලා බලයක් නෙමෙයි ඒකල ගාණියුන් මෙන්න මේ තේකෝප්පේ අඩිය මත ක්‍රියා කරන කුෂිකාත්මක ක්‍රියා කරන බලය ටී දෛශිකයක් නිසා මේ පැත්තට විභේදනය කරන්න පුළුවන් ටී සයින් තීටා කියලා මේ පැත්තට විභේදනය කරන්න පුළුවන් ටී කොස් තීටා ඔබල මොදර දන්නා පුෂ්ඨිකාත්මක බලය නියෝජනය කරන්නේ x සමානයි t. හැබැයි මෙතන t දාන්න බෑ. දැන් t cos θ මෙහෙමුත් වෙනවා මෙහෙමුත් t cos θ වෙනවා විභේදනය බලන්න. t cos θ කැපෙනවා. ඒ නිසා තිරස් සංරචක වල සම්ප්‍රයුක්තය ශුන්‍ය වෙනවා. ඇයි t cos θ මේ පැත්තෙන් විතරක් නෙවෙයි මේකත් මෙහාට විභේදනය කරපුවම t cos θ එනවා. එතන මේකට මේක කැපෙනවා. ඔය වගේ වටේටම තිර තිරස් ඒවා කැපි කැපි වටේටම එහෙම යනවා. හැබැයි t sin θ ඉතුරු වෙනා හැමතැනම එනම් බලන්න මම පැහැදිලිව කිව්වා ද්‍රවය වායු ගෝලයක් එක්ක ගැටෙනේ ධාරයේ වටේ ධාරයේ දිගේ විතරයි ගන්න එළවලු. එහෙනම් උත්තරේනේ t sin θ පුෂ්ඨිකාර්ථ. අනිස්සල්ලා චේ කැපිලා යනවා. L කියන්නේ 2 phi r. ඒ කියන්නේ එතකොට මේ විදිහට පහ. එතකොට ඔන්නෝක තමයි ඔය බලන්න ස්පර්ශ කෝණය දීලා තියෙනවා. එතකොට ද්‍රවය මගින් මෙන්න මේ භාජනයේ කෝප්පේ අඩිය මත ඇති කරන බලය තමයි මේ තියෙන්නේ. අපි යන් තව එකකට ඊළඟට බලන්න දැන් මේකත් ඇවිල්ලා අලුත් ප්‍රශ්නයක් නෙවෙයි මේකත් පාස් පේපර් එකක් මේක දීලා තිබ්බේ අර සමහර ළමයින්ගේ අදහසක් තියෙනවා සමහර අයගේ මේ ස්පර්ශ කෝණයේ ද්‍රවයක් සඳහා නියතයක් කියලා ඒක නියත වෙන්නේ නැහැ ඒක භාජනයේ හැඩයත් එක්ක වෙනස් වෙනවා ඒක ළමයි දන්නවද කියලා බලන්න තමයි මේක දීලා තියෙන්නේ බලන්න මේවයි ගෝලාකාර භාජනයක් දීලා තිබ්බා මෙන්න මේ කේන්ද්‍රය මෙතන දුස දීලා තිබ්බා කැපිටල් H භාජනයේ අරය භාජනයේ ගෝලාකාරයිලු භාජනයේ අරය දීලා තිබ්බා කැපිටල් R කියලා ඇහුවා මේක ස්පර්ශ කෝණය මොකද්ද කියලා දැන් අපි කරන්නේ ඉස්සල්ලාම ස්පර්ශ ලක්ෂයකදී ජෝපුෂ්‍ය ස්පර්ශකයක් කලිනවා මේ වගේ මේ හැමතැනම ජෝපුෂ්‍ය තමයි ස්පර්ශකයෙන් මිදවේ දවේ මිදවේ ආපෝ භාජන භිත්තිය අදිනවා එතකොට ස්පර්ශකියත් භාජන භිත්තියත් අතර ද්‍රව්‍ය පරිමාණය කොහොමද මේක අංශ කණුවට වඩා වැඩි කියලා හොඳටම තේරෙනවා මොකද මෙතන දෙනකොට අංශ කණුවක් ඉවරද මේ ටික අරගෙන ඕගොල්ලන්ට ඕනම වෙලාවක අංශ කණුවට වඩා වැඩි ස්පර්ශ කෝණ තියෙද්දි ඒ ස්පර්ශ කෝණය ලියන්න අනුව දන කිය මම මේ කෝණය ගන්නම් ඇල්ෆා කිය. ඉතල කාටවත් තේරෙන්න ඕනේ දැන් මොකක්ද ස්පර්ශ කෝණය කියන්නේ කියලා. මේ ටික අංශක 90යි මේ ටික ඇල්ෆා. එතකොට ස්පර්ශ කෝණය කියන්නේ අනුව දන ඇල්ෆා. හැබැයි දැන් ඇල්ෆා ඔයාලට පුළුවන් මේක ඇල්ෆා නම් දැන් මේකත් අංශක 90යි. ඒවා සාමාන්‍ය දේවල්. මේක ඇල්ෆා නම් මේක අනුව දන ඇල්ෆා මේකයි ඇල්ෆා. ඇල්ෆාට සම්මුඛ පාදය තමයි H. කර්ණය තමයි R. මේ R කියුවේ මේකේ කර්ණය. අර එහෙනම් බලන්න
sin alpha කියන්නේ h බෙදීම r. එහෙනම් alpha කියන්නේ sin inverse h divide by r. දැන් එහෙනම් අපිට කියන්න පුළුවන් 90 රේඩියන් වලින් ලිව්වොත් මේ අංශක වලින් phi බෙදීම 2 ධන sin inverse h divide by r. එතකොට මේක තමයි මේ ස්පර්ශ කෝණය. ඒ නිසා හොඳට මතක තියා ගන්න. ඕගොල්ලන්ට ස්පර්ශ කෝණයේ අංශක 90ට වඩා ආවොත් අනිවාර්යෙන්ම ඕගොල්ලෝ 90 වෙන කුඩා කෝණයක් කියලා ලියලා ඒ කුඩා කෝණය දීලා තියෙන දත්ත වලින් හොයන්න. අනිත් එක වැදගත් දෙයක් නැවත කියන ස්පර්ශ කෝණය මේ භාජනයේ හැඩයත් එක්ක වෙනස් වෙනවා. හරි. ඊළඟට බලන්න අපි යම් කේශික ආරෝහණය සඳහා සමීකරණයේ කියන්නේ ඊළඟට මාතෘකාව කේශික ආරෝහණය සඳහා සමීකරණය. ඒක යටතේ එක කියලා දාලා දෙන්න. නලය හොඳින් පිරිසිදු කර ඇති විට. නලය හොඳින් පිරිසිදු කර ඇති විට. හැම දෙයකටම ඉස්සෙල්ලා හැමෝම ලියාගන්න මම මේ කියන එක. හොඳින් පිරිසිදු කර ඇති විට හොඳින් පිරිසිදු කර ඇති විට හොඳින් පිරිසිදු කර ඇති විට මාවකේ අර්ධගෝලාකාර හැඩයක් ගන්න අතර මාවකයේ අර්ධගෝලාකාර හැඩයක් ගන්න අතර එවිට නලයේ ආරයේ මාවකයේ ආරයට සමාන වේ. එවිට නලයේ ආරයේ මාවකයේ ආරයට සමාන වේ. දැන් හොඳින් පිරිසිදු කරගන්න මෙතඩ්ස් ගන්නවා ඉස්සෙල්ලාම හොදනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් ඊට පස්සේ Cl වලින් ඊට පස්සේ ආසුත්‍ය වලින් ඊට පස්සේ වියලා ගන්න. හැබැයි ඔය වියලා ගන්නවා කියන තැනට යනකම් ලියන්න. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වලින් ඒ කියන්නේ බෂ්පයකින් හොදලා ඊට පස්සේ හොදනවා අම්ලයකින් අම්ලේ ලියන්න ඕනේ HCl ඊට පස්සේ ආසුත්‍ය වලින් ඊට පස්සේ වියලා ගැනීම. එතනට එනකම් ලියන්න ඕනේ. එතකොට මෙන්න කේශික නලයක්. කේශික නලයක් කියන්නේ සීන් නලයක්. මෙන්න සීන් නලයක් දැම්ම ද්‍රවය. දැන් හොඳට බලන්න ඕනේ කවුරු මගින්ද මේ ද්‍රවකඳ බැලන්ස් කරන්නේ කියලා. ඔන්න ද්‍රවකඳ ඉහළට යනකොට ද්‍රවකඳට බරක් තියෙනවා. හොඳට මතක තියාගන්න මම මේ mg කියලා ලකුණු කරලා තියෙන්නේ අභ්‍යන්තරයේ තියෙන ද්‍රවකඳේ බර. ඒතර අභ්‍යන්තරය කියන්නේ නලයේ අභ්‍යන්තරයේ තියෙන ද්‍රවකඳේ බර බැලන්ස් කරන්නේ අභ්‍යන්තරයේ තියෙන පුෂ්ඨාත්‍යම තමයි. ඒ පිටි තියෙන පුෂ්ඨාත්‍ය වලින් බැලන්ස් කරන්නේ දැන් මෙහෙන් තියෙන පුෂ්ඨාත්‍ය මේව බැලන්ස් වෙන්නේ නැහැ. ඔක්කොම බැලන්ස් වෙන මේ අභ්‍යන්තරේ තියෙනවා. හැබැයි ඕගලන්ට හොඳට මතකයි මේක අර්ධගෝලාකාර හැඩයක් ගන්නෙ. එතකොට කුෂිකාත්‍ය දින මතු පිට ගෑවෙන ධාරයේ දිගේ විතරයි මේකේ ආරය තුනක් කැපිටල් R කියලා 2πr දිගේ විතරයි ඉන්නේ. එහෙනම් දැන් හැමෝම කුෂිකාත්‍ය ලකුණු කරන්න බලන්න. ඔන්න ස්පර්ශ කෝණය ශුන්‍යයි. හොඳින් පිරිසිදු කරලා තියෙනවා. එහෙනම් මේක අර්ධගෝලාකාර. එතකොට සිනස් සියලටයි ඉන්නේ මේ කුෂිකාත්‍ය ක්‍රියා කරන බලය. මේ විදිහට මේ ඔක්කොම ටික. එතකොට මතක තියාගන්න මේ දැන් මේ T කියන්නේ බලයක් නෙමෙයි. මේ T කියන්නේ දෛශිකයක්. බලයක් කරන්න නම් මේ ගෑවෙන දිගෙන් 2πr ණි වැඩි කරන්න. දැන් මම කුෂ්ඨකාත්වයෙන් ක්‍රියා කරන බලය ලිව්වොත් එහෙම මේකේ බලන්න එන්නේ T වැඩි කරන්න ඕනේ 2πr වල. මොකද ඕගලන්න මතකයි F කියන්නේ T වරක් L. මේ L තමයි මේ ලියලා තියෙන්නේ. හැමතිස්සම කුෂ්ඨකාත්‍ය ක්‍රියා කරන ද්‍රව කුෂ්ඨයක් මතු පිට ලකුණු කරන්න ඉතුරු වෙන්නේ භාජන දිත්තේ ගෑවෙන ධාරයේ දිගේ. ඒතර කුෂ්ඨකාත්‍ය වැඩි කරන්න ඕනේ ගෑවෙන ධාරයේ දිගේ. ඒක තමයි ඔය තියෙන්නේ. ඒක අපි එහෙනම් මෙන්න මේ කේශික ආරෝහණය කියන්නේ ඉෂ්ට උත්තරයක් ගන්න යන්නේ චෝජීට ඇත්තටම මේ ද්‍රව ඝනත්වයේ ඕකේ ලහිතන්න. එහෙනම් මේ ද්‍රව කඳේ සිරස් සමතුලිතේ ද්‍රව කඳේ සිරස් සමතුලිතේ
පහළට තියෙන ද්‍රවකඳේ බර බැලන්ස් කරන්නේ මේ mg balances by force of t. මේ t වලින් හදන force එකෙන් තමයි mg balance කරන්නේ. එහෙනම් mg balances by මේ force එක t into l කියන 2 phi r. හැබැයි මේ r කියන්නේ මොකද්ද කියලා බලමු. r කියන්නේ නලේ ආරේ වෙන්නත් පුළුවන්, මාවකේ ආරේ වෙන්නත් පුළුවන්. හේතුව හොඳින් පිරිසිදු කෙරුවාම මාවකේ අර්ධගෝලාකාර හැඩයක් විලා නලේ ආරේ මාවකේ ආරේ සමාන වෙනවා. හැබැයි දැන් එම් කියන්න පුළුවන් ඝනත්වය ඩිග්‍රීම් පරිමාව ද්‍රව ඝනත්වය අපි රෝ කියලා හිතමු. පරිමාව කියන්නේ මේ අභ්‍යන්තරයේ තියෙන ද්‍රවකඳේ පරිමාව විතරයි. එතකොට මෙන්න මේ චූටි කොටස් A level වලදී අතාරිනවා. මේ කොටස් ෆැකල්ටි වලදී මේවත් කරනවා. මේවට අනුකරණය අත්‍යවශ්‍ය වෙනවා මේ පොඩි කොටස් කරන්න. A level වලදී මේ කොටස අතාරිනවා. මේවා කේසි කරනවා ඉතාල පුළා. එතකොට මේ කොටස් අතාරිනවා හොඳට මතක තියාගන්න. එතකොට මෙන්න මේ සිලින්ඩර් කොටසක් විතරයි එන්නේ. ඒ සිලින්ඩර් කොටසේ පරිමාව කියන්නේ හරස්කඩ වර්ගඵලයේ වැඩි කිරීම උසයි. G M තියෙනවා. T into 2 phi r විතර තියෙනවා. Then common terms අයින් කරන්න. Common terms තමයි r. You can remove that r from both sides as well as the phi. එනිසා අන්තිමට එන්නේ බලන්න h rho g සමානයි 2t බෙදීම r. මේක තමයි නලයක් කේශික නලයක් හොඳින් පිරිසිදු කරලා තියෙනකොට කේශික ආරෝහණයට සමීකරණය. මේ r කියන්නේ හොඳට මතක තියාගන්න නලේ ආරය හෝ මාවකේ ආරය වෙන්න පුළුවන්. දැන් මේ වගේ අවස්ථාවක් තිබ්බොත් දැන් මම එක්සැම්පල් එකට මෙන්න මේ වගේ අඳින්නවා. මේ අවස්ථාවක නලේ ආරය මාවකේ ආරය සමාන නැහැ. දැන් මේ කියන්නේ මාවකේ සම්පූර්ණයෙන් සම්පූර්ණ කරගන්න. මේක තමයි මාවකේ. එතකොට මාවකේ ආරය කිව්වේ මේකට. නලේ ආරය කිව්වේ මේකට. එතකොට බේදක වෙනස්. හැබැයි මේ වගේ අර්ධගෝලයක් වුණාම මේ ආරයයි මේ ආරයයි එකයි. ඒකයි පැහැදිලි කෙරේ. මේ මේ අඳින එකට තමයි මේකට තමයි මාවකේ කියන්නේ. මාවකේ මිනිස්කස්. ඒක කියන්නේ මේ සම්පූර්ණ කරන ගෝලය. හැබැයි හොඳින් පිරිසිදු කරුවාම මේ නලේ ආරයයි මාවකේ ආරයයි සමානයි. එතකොට මම මේකේ පද අයිඩෙන්ටිෆයි කරන්න මේ h කියන්නේ කේශික ආරෝහණය. මේ h කේශික ආරෝහණය. සමහර වෙලාවට කේශාකර්ෂණය කියලා තෝ කහනවා. තෝ ඝනත්වය. ද්‍රවයේ ඝනත්වය g දන්නවා. ගුරුත්වතරණේ T පෘෂ්ඨිකාර්තිය නැත්නම් පෘෂ්ඨිකාර්ති සංගුණක මේක R. නලේ ආරය හෝ මාවකේ ආරය දෙකම වෙන්න පුළුවන්. නලේ ආරය කියලා නම් දාන්න සමානයි මාවකේ ආරය කියලා දාන්න. ඒතර මේක තමයි වැදගත්ම දේ. මේක තමයි නලයක් කේශික නලයක් හොඳින් පිරිසිදු කළත දෙනකොට කේශික ආරෝහණය සඳහා සමීකරණය. ඒ හොඳින් පිරිසිදු කරලා තියනවා නම් හොඳින් පිරිසිදු කරලා නැත්තම් සමීකරණය ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඒ සමීකරණය මේකෙන්නත් ඕන. ලියන්න. නලයක් හොඳින් පිරිසිදු කර නොමැති විට. නලයක් හොඳින් පිරිසිදු කර නොමැති. කේශික ආරෝහණයට සමීකරණය. නලයක් හොඳින් පිරිසිදු කර නොමැති විට කේශික ආරෝහණයට සමීකරණය. එතකොට මේ ස්පර්ශ කෝණය ශුන්‍ය වෙන්නේ නැහැ. හැබැයි කේශික ආරෝහණයක් තියෙන නිසා අපි ද්‍රවයේ දිගේ පෘෂ්ඨකාර්තිය ලකු කරපුවාම ඒක උඩ පැත්තට එන සිරස්ස නෙමෙයි ඉහළ පැත්තට එන්න ඕනේ මෙන්න මේ වගේ හැඩයක් එන්නේ. එතකොට ද්‍රවයේ පෘෂ්ඨකාර්තිය දිනේ ද්‍රවයේ දිගේ. එතකොට මේක තමයි මාවකය. දැන් පෘෂ්ඨකාර්තිය එන්නේ මේක දිගේ. ඔය විදිහට. එතකොට මේවා තමයි පෘෂ්ඨකාර්තිය වෙන්නේ. දැන් මෙතනත් ඕගොල්ලන්ට හොඳට තේරෙන්න ඕනේ මේ ද්‍රව පෘෂ්ඨයේ ඉඳලා මේ ද්‍රවමාවකේ අඩියට තමයි h මනින්නේ.
එතකොට මේක හොඳින් පිරිසිදු කරලා නැති නිසා මේකට තියෙන ස්පර්ශ කෝණයක් ඒ කෝණය තමයි තීටා මෙන්න මේ තීටා වල ලකුණු එතකොට මේක දිගේ තමයි t තියෙන්නේ මේක දිගේ තමයි t තියෙන්නේ ඒ තීටා මෙතනක් තියෙනවා හැබැයි ස්පර්ශ කෝණය සුළු කෝණයක් වෙනවා දැන් මම මේ මාවකේ ගාව විතරක් ඒක මැග්නිෆයි කරලා ඇන්දොත් බලන්න මම අදින් මේ මාවකේ ගාව විතරක් දැන් एक मैग्निफाई कर लें दो मेरे विद्यार्थ के ने बाला ने मिन्न वो एक ही ना माव के मिन्न पुष्टिकात ती टी मिन्न स्पर्श कोणे टी टा एक में पैतृक नुक्ती है ना माव के दिगे पुष्टिकात ती ती ने मिन्न टी मेरे के दिगे तमाई ती ने मिन्न टी वो एक विद्या टाइप पुष्टिकात ती ती सांप आती नहीं දැන් බලන්න දැන් කෘෂිකාර්තිය දෛශිකයක් වුණාට කෘෂිකාර්තිය බලයක් නෙමේ ඒක දැන් දන්නවා ඒ නිසා ඕනම දෛශිකයක් විභේදනය කරන්න පුළුවන් මේ පැත්ත දෙනවා t sin θ මේ පැත්තට දෙනවා t sin θ දෛශික ආරණව කෝණේ හම්බුනේ නැත්තම් sin θ දන්නවා දෛශිකේ වල t sin θ මේ පැත්ත දෙනවා t cos θ මේ පැත්ත දෙනවා t cos θ දැන් බලන්න දැන් මේක වටේටම මෙහෙම මාවකේ තියෙනවා දැන් ඒක t sin θ කැපෙනවා සමාන දෛශික දිශා විරුද්ධයි ඔය වගේම වටේටම t sin θ කැලි මෙහෙම එළියට එනවා ඒවා ඔක්කොම කැපිලා යනවා සමාන විරුද්ධ වේ හැම පැත්තෙම තියෙනවා එතකොට තිරස් සංරචකවල සම්ප්‍රයුක්තේ ශුන්‍යයි පෘෂ්ඨිකාත්යේ ඉහළ මාවකේ මත තිරස් සංරචක මගින් ඇති කරන සම්ප්‍රයුක්තේ ශුන්‍යයි ඉතුරු වෙන්නේ සිරස් සංරචකයේ විතරයි සිරස් සංරචකයේ කියන්නේ t cos θ හැබැයි දැන් මේ පෘෂ්ඨිකාත්යෙන් ඇති වෙන බලය කියුවේ f කියන්නේ t වරක් කියලා මම පැහැදිලි කර කර කිව්වා පෘෂ්ඨිකාත්යේ දෙන බලය හොයන්න පෘෂ්ඨිකාත්යේ හැමතිස්සෙම ගෑවෙන දෙකෙන් වැඩි කරන්න මම ඒක මෙතන ලියන්න t වරක් කියලා ලද්දි t වෙනවා කියන්නේ t sin θ වටේට තියනවා 2 phi r කොච්චරක් මේ මාව කියාරේ අපි නලේ ආරේ ගත්ත මාව කියන්නේ නලේ ආරේ ගත්ත ආරක එහෙනම් බලන්න t sin θ වරක් 2 phi r එහෙනම් ඒක තමයි දැන් මෙන්න මේ ද්‍රවකණයේ බර මම මේ ද්‍රවකණය ලකුණු කෙරුවොත් මේ ද්‍රවකණයේ බර බැලන්ස් කරන්න ඕකේ මේ ද්‍රවකණයේ බර mg බැලන්ස් කරන්න ඕකේ ඒ නිසා බලන්න mg සමානයි ජවකනේ බර බැලන්ස් කරන්න ඉහළට තියෙන බලයෙන් t cos θ වලින් t sin θ කොහොමද කැපෙනව ඔයගොල්ලෝ දන්නවා එහෙනම් බලය කියන්නේ t sin θ වරක් 2 phi r හැබැයි මේ r කියන්නේ නලේ ආරේ වටේට තියෙන නලේ ආරේ එහෙනම් ස්කන්ධය කියන්නේ ඝනත්වයට කිරීම පරිමාව අපි ද්‍රවයේ ඝනත්වය අරන් තියෙන රෝ කියලා දිගටම පරිමාව කියන්නේ සිලින්ඩරේ පරිමාව. මම කිව්වා මේ තිරස් පොඩි කැලේ අයින් කරනවා කියලා. ඒතකොට සිලින්ඩරේක පරිමාව කියන්නේ හරස්තර වර්ගඵලය වරක් උස කියලා. මේ පොඩි කැලේ මෙහි තියෙන මෙන්න මේ පොඩි කැලේ ඉවත් කරනවා කිව්වා. මෙන්න මේ සිලින්ඩරය ගන්න කිව්වා. ඝනත්වයේ වැඩි කිරීම පරිමාව. පරිමාව phi r වර්ගය වරක් h. හරස්තර ශේෂ්ඵල වශයෙන් ගුණ කරන්න. t sin θ into 2 phi r මේ වුණ සමානයි හදලා ඇති. කොන්ටම් සයින් කරන ආකාරය කැපෙන 5 තේමයි. එතකොට බලන්න මේ පැත්ත ඉතුරු වෙනවා. මෙතන t sin θ මේ t cos θ sorry. මේ අවස්ථාව දෙකේදීම t sin එක කැපිලා ගියා. උඩට ඉතුරු වෙන t cos θ මෙතන. මෙතන t cos θ උඩට ඉතුරු වෙන t cos θ නෙවි. එහෙනම් මෙතන ඉන්නේ t cos θ 2 phi r ආ කැපෙනවා. එතකොට බලන්න මෙතන ඉතුරු වෙනවා 2 t මෙතන ඉතුරු වෙනවා hg මේ h කියලා කැපිටල් h ගත්ත නිසා කැපිටල් h වලියන්න h rho g මම මේ r එක දැන් 2 t මෙතන තියෙන r එක මේ පැත්තට ගන්න. එතකොට cos θ එකක් මෙතන ඉතුරු වෙනවා. t cos θ හරි මේ r එක මෙතන ගියා යට හරි මේ දෙක මෙතන ගියා. එතකොට මෙන්න සමීකරණය. මෙන්න මේකට කියනවා මේක තමයි ඇත්තටම කේශිකාරෝණය සඳහා ඕනම අවස්ථාවක සමීකරණය. ඒ කියන්නේ හොඳින් පිරිසිදු කෙරුවත් හොඳින් පිරිසිදු කෙරුවේ නැතත්
समीकरण है मेक तमाम दे एग्जाम के लिए इतने वास्तु कर कर पेन ना लो जो है केली में समीकरण है लिया है तो देने H रो G समान है केली में R कुछ थी जब मेक पद है दिन में मैं कहना क्यों हुआ H के H का R हो बने हैं रो द्रव्य गणत्व G गुरुत्वत्व ने दाना T पुष्टिका आते में तम पुष्टिका आते सांगुन के R R हरी वैदगत मैं क्या R क्यों नाले आ रहे इतना ही माँ क्या रे गान ना बैठ මාවකාරය ආශ්‍රයෙන් ගන්න පුළුවන් කොහොමද ගන්න කියලා අපි ඊළඟ කොටසදී බලමු මේක θ කියන්නේ ස්පර්ශ කෝණය θ ස්පර්ශ කෝණය ඒකට h කේශික ආරෝපණය රෝ ද්‍රවයේ ඝනත්වය g දන්නා ගුරුත්වාකර්ෂණය t පුෂ්ඨිකාර්ථය එනතම් පුෂ්ඨිකාර්ථ සම්බුරුක r පැහැ දිලිවම r නලේ හරි මාවකාරය එහෙම නෙමෙයි මාවකාරය දාපු ගමන් වැරදුන හොඳට මතක තියාගන්න මෙතනට cos θ terms ආවොත් අනිවාර්යයෙන් මෙතන අකුර කැපිටල් උනත් සිම්පල් උනත් ඒක ඇවිල්ලා නලේ ආරයමයි මෙතන cos θ ටර්ම් එකක් නැත්තම් මේක නලේ ආරය හෝ මාවකේ ආරය දාන්න පුළුවන් ඒ කියන්නේ පුෂ්ටි හොඳින් හොන් පිරිසිදු කරලා කියන එක මෙතන cos θ ටර්ම් එකක් ආවොත් මෙතන මොන පදයක් තිබ්බත් r කැපිටල් උනත් සිම්පල් උනත් ඒක නලේ ආරයමයි හොඳට මතක තියාගන්න ඊළඟට මේ පුෂ්ටික ආකෘතිය හරියම වැදගත් දෙයක් කියන්නේ ඒ වැදගත් දෙය තමයි මේ cos θ වල විචලනයේ බිංදුවත් අනුවත් අතර ඒක හොඳට දැනුවත් වෙන්න ඕනේ දැන් ඔබ කවුරු යාන්ත්‍රික විද්‍යාවේදී මේවා කරලා ඇති ඒක මතක් කරගන්න බිංදුවත් අනුවත් අතර θ වැඩි වෙනකොට sin θ වැඩි වෙනවා cos θ වැඩි වෙනවා මේ දෙකම වැඩි වෙනවා හැබැයි θ වැඩි වෙනකොට sin θ වැඩි වෙනවා tan θ වැඩි වෙනවා cos θ අඩු වෙනවා කාටවත් මතක් වෙන්න මම ඕන ප්‍රස්තාර පොඩ්ඩක් ටීටත් එක්ක ප්‍රස්තාරය ඇඳලා පෙන්වන්නම් ගන්නත් ඇයි ඒක ලකුණු කරගන්න ඒකෙන් තමයි ඇත්තට මොකද ගන්නෙ ඒක බලාගෙන තමයි මේ ප්‍රස්තාරය අඳින්නේ මතක තියාගන්න අපි මේ අඳින්නේ ප්‍රස්තාරය කරන්නේ තේරෙයි දැන් බිංදුවත් අනුවත් අතර මේ අඳින්න මම ටීට සහ සයින් ටීට අතර ප්‍රස්තාරය ටීට සයින් ටීට එතකොට මේ බිංදුව මේ අනුව මේ 180 මේ 180 එතකොට මේ ඍණ 180 එතකොට මේ ඉස්සල වගේමයි මේ 90 මේ 180 මේ ඍණ 90 මේ ඍණ 180 sin θ cos θ දෙකම හැමදෙස්සම තරංගාකාරය යන්නේ sin බිංදුව බිංදුවයි sin 90 එකයි ප්‍රස්ථාරය වෙන්නේ හරි cos θ cos බිංදුව කියන්නේ මේ cos θ ප්‍රස්ථාරය cos බිංදුව එකයි cos θ ප්‍රස්ථාරය cos අනු බිංදුවයි cos θ ප්‍රස්ථාරය නෙමෙයි. ඕරණ හොඳට තේරෙනවා බිංදුවත් අනුවත් අතර cos θ ප්‍රස්ථාරයෙන් පල්ලයක්. බිංදුවත් අනුවත් අතර sin θ ප්‍රස්ථාරයෙන් හොඳට. ඊළඟ කාණාරි අවශ්‍ය නම් tan θ තලින් නම් මෙතන. tan θ මේ tan θ මේ θ මේ tan θ tan θ වල graph එක tan θ අනුව කියන්නේ ස්පර්ශ වූ කලින් tan බිංදුව බිංදුවයි. එතකොට මේක ස්පර්ශ වූ කියන්නේ මේ. එතකොට මේ අනු බිංදුව මාත්‍ර θ වැඩි වෙනවා tan θ වැඩි වෙනවා. θ වැඩි වෙනවා sin θ වැඩි වෙනවා. එතකොට වැදගත් කොටස් වෙන දැන් මේකේ ත්‍රුටි කඳිනවා නම් මෙහෙම එන්නේ. ඒක අඳින්න අවශ්‍ය නැහැ ෆිසික්ස් වල. එතකොට වැදගත් කොටස් ටික වෙන්නේ බිංදුවත් අනුවත් අතර θ වැඩි වෙනකොට sin θ වැඩි වෙනවා. බිංදුව තනුවත් අතර θ වැඩි වෙනකොට cos θ වැඩි වෙනවා. බිංදුව තනුවත් අතර θ වැඩි වෙනකොට tan θ වැඩි වෙනවා. ඒක නිසා තමයි θ වැඩි වෙනකොට sin θ tan θ වැඩි වෙනවා. ඒක cos θ වැඩි වෙනවා. දැන් ඔන්න ඔය දේ දැනගෙන මේවා දැනගන්න ඕන ෆිසික්ස් වලදී ඕක cos යාන්ත්‍ර විද්‍යාවේදීත් වෙනවා, පුෂ්ඨිකාත්‍යෙදීත් වෙනවා, ඉස්සරහ චුම්බක ක්ෂේත්‍ර වලදීත් හම්බේ. ආපහු අපිට ගොඩක් පාඩම් වලදී මේක ඉස්සරහදී හම්බේ. විවේදන සංදච කියන හැමතැනකදීම ඕක අවශ්‍ය වෙනවා. එහෙම කිව්වම තේරෙන්නේ. හරි මේ බලන්න. අපිට කිව්වොත් cos θ සහ h අතර ප්‍රස්ථාරය අඳින්න කියලා කේශිකාරෝහණයේදී. කේශිකාරෝහණයේදී. අපිට කියන්නේ cos θ සහ h අතර ප්‍රස්ථාරය අඳින්න කියලා. අපි එතකොට අපේ සමීකරණයේ 2t බෙදීමාර් cos θ සමාන h රෝ g නේ. ඕකෙන් අපි cos θ උත්තර ගන්න. cos θ කියන්නේ එතකොට රෝ g වරක් ආ බෙදීම 2t වරක් මට අවශ්‍ය වෙන cos θ සහ h අතර මෙන්න h එක තියෙනවා.
हरि रोजी आर हरा हरस्मे दिखाई मट अवश्य मेक वै अक्षर अरग मेक एक्स अक्षर दई सामान एम एक्स आकार मेक मुद्रपल क्वस्टीट सह इच्छत प्रस्तारे अंदर को प्रस्तारे लाखे मेहमेन मेघ तेर एच्चना इतोट एच्चना कोस्टीट आना किसी कोस्टीट प्रस्तार मेघ पेन स्पर्शोमुख मेघ अना स्पर्शोमुख तीन इतोट मेहमेन मेघ तेर कोस्टीट वेड़ी एच्चना कोस्टीट तला एमेंटे तेरमे කවදර ඉච්ඡානන්ද රියෝ කොසිරත් අනන්ත වෙනවා කියන එකයි ඔකේ තේරුම. එහෙම වෙන්න බෑ. ඒකට හේතුව තමයි දැන් අපි මේ ද්‍රවය පුරවගෙන පුරවගෙන යනකොට මේ ද්‍රව කඳේ බල වැඩිලා මෙන්න මේ ජෝමාග්ගේ පහළට එනවා. පහළට ඇදී මේ ස්පර්ශ කෝණේ අඩු වෙනවා. වැඩි වෙන්නේ නැහැ. දැන් ද්‍රවය 15ක තියෙනකොට දැන් ඔයාලට හොඳට තේරෙන්න ඕනේ මේකෙන්. H අඩුයි නම් cos θ අඩුයි. මේ බලන්න මේ සමීකරණය පෙන්නනවා. H අඩුයි නම් cos θ අඩුයි. හැබැයි cos θ අඩුයි කියන්නේ θ වැඩි කියන එක. ඒ කියන්නේ h අඩුනකොට මෙන්න මේ ස්පර්ශ කෝණය වැඩි වෙනවා. ඒක ටික ටික දැන් h වැඩි වෙනකොට h වැඩි වෙනකොට cos θ අඩු වෙනවා. බලන්න h වැඩි වෙනකොට cos θ වැඩි වෙනවා θ අඩු වෙනවා. h ඔන්න බලන්න h වැඩි වෙනවා cos θ වැඩි වෙනවා θ අඩු වෙනවා. එහෙනම් h වැඩි වෙනකොට cos θ වැඩි වෙනවා θ වැඩි වෙනවා θ ටික ටික මෙහෙම වෙනවා. වෙලා වෙලා θ අන්තිමට මෙතන බිඳුව වෙනවා. ඔයිට වඩා අඩු වෙන්න බෑනේ. ඍණ පැත්තට යන්න බෑ මොකද එහෙම රසදිය වගේ වෙනවා. ගන්න පුළුවන් ආමගියක්. ඒ නිසා අපි h වැඩි කරගෙන වැඩි කරගෙන යනකොට මේක නියතාංගයකට ඇවිල්ලා θ බිඳුව වෙන අවස්ථාවේදී ඒතර cos θ කියන්නේ 90යි ඇත්තටම cos බිඳුව කියන්නේ 90යි 90ට වෙලෙ මෙතන නියතයි. ඊට වඩා කොච්චර මේක පුරවගෙන පුරවගෙන ගියා නැවත මේක ඊට වඩා විචලනයක් නැහැ තව තව බර වැටෙන තව තව පල්ලයට ආවත් මේක අර්ධ ගෝලාකාර හැඩයක්මයි එන්නේ නලය ආර එක මාවකයන්ට සමාන වෙලාම තියෙනවා එතකොට කොටිකට එන්නේ බිඳුවයි කොස් බිඳුව කියන අනුවයි මේ අගේ ගත්තොත් මෙතන ඉන්න අය ඒ නිසා ප්‍රස්තාරය අඳිනකොට කොයි විදියට අඳිනවා එතකොට මේක තමයි අපේ එතකොට කුෂිකාත්‍යයේ සෙකන්ඩ් සෙෂන් එක වෙන්නේ ඊළඟ කුෂිකාත්‍යයේ තර්ඩ් සෙෂන් එක මම ඊළඟට කරන්නම් එක වීඩියෝ එකක් පුතාලට දාන්න ඊළඟ ඊළඟ පාර පේපර් ඩිස්කෂන් එක කරන්න දැන් ඔලන හෝම්වර්ක් පේපර් එකක් කියලා තියෙන එකේ උත්තර ටික දාන්නම් මම මේ අඟහරුවාද වෙන්නේ ඉස්සෙල්ලා දවල් දොලා වෙන්නේ ඉස්සෙල්ලා අවශ්‍යය ඕගොල්ලෝ ඊමේල් ඇඩ්‍රස් එවන්න ඒතකොට පේපර් එක ගන්න පුළුවන් බදාදා දැන් ඒක ඩිස්කෂන් එක යන විදිය ඕගලන්ට මේල් එකේ මම එවන්න ඒ නිසා මේ පේපර් එක ගන්න අවශ්‍ය අය WhatsApp වලින් විතරක් මැසේජ් දාන්න එපා ඒක ඇඩ් වෙන්නේ නැහැ वाट्सअप वाली मित्र मेल अड्रस इतना गूगल क्लास रूम के हरी नगोल इमेल की हरी वाश पेपर की हम लंका हेमला फ्री इन सा किसी मैकिरी मकने हेमदनाम करोम फैकल्टी अन्न को मारे अभी आई अम प्रश्न ओगोलो फैकल्टी अनेक मे लंका फैकल्टी अनेक हरी मोदी फैकल्टी थैंक यू वेरी मच